Travel Star. ඉතින් මේ අලුත් වීඩියෝ එකකින් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ කොවිඩ් තත්ත්වෙත් එක්ක කොහොමද වෙඩින් එකක් කරන්න කියන එක. මොකද කොවිඩ් තත්ත්වෙත් එක්ක අපිට ගොඩක් වෙලාවට සංචාරන සීමා තියෙනවා. ඒ දේවල් එක්ක අපි කොහොමද අපේ වෙඩින් එක හරියටම ප්ලෑන් කරගන්නේ කියන එක තමයි මේ වීඩියෝ එකකින් ඔයාලට පොඩ්ඩක් කියන්නේ. ඒක මොකද මම මගේ වෙඩින් එක ප්ලෑන් කරේ මේ කොවිඩ් තත්ත්වේ හොඳටම තියෙන කාලේ. ඒ නිසා මට ඒ අත්දැකීම තියෙනවා. ඉතින් මම කොහොමද මගේ වෙඩින් එක ප්ලෑන් කරේ, මම කොහොමද මගේ වෙඩින් එක සාර්ථකව කරගත්තේ කියන එක තමයි අද මේ වීඩියෝ එකකින් ඔයාලට කියන්නේ. ඒකට පොඩි ටිප්ස් ටිකක් තමයි මේ වීඩියෝ එකකින් ඔයාලට කියන්න බලාපොරොත්තු වෙන්නේ. අපි මුල්ම ටිප් එක වෙන්නේ අපි වෙඩින් එක ප්ලෑන් කරන්න ඕන කොයි කාලෙද කියන එක ගැන. මොකද අද හිතලා හෙට අපිට වෙඩින් එකක් කරන්න බැහැ කියන්නේ අමාරුයි. ගොඩක් දේවල් මගහැරෙන්න ඉඩ කඩ තියෙනවා. ස්ට්‍රෙස් එක වැඩි. ඒ නිසා හොඳම දේ තමයි අඩුම මාස 6කට කලින් ඉඳන්වත් අපි වෙඩින් එක ප්ලෑන් කරන්න ගන්න ඕනේ. එතකොට අපේ ස්ට්‍රෙස් එක අඩු වෙනවා. ඒ වගේම දේවල් මගහැරෙන්න තියෙන ඉඩ කඩ අඩුයි. ඒ නිසා අඩුම මාස 6කට කලින් ඉඳන්වත් තමන්ගේ වෙඩින් එක ප්ලෑන් කරන්න පටන් ගන්න ඕන. අපි දෙවෙනි ටිප් එක වෙන්නේ අපේ වෙඩින් එක අපි කොහොමද කරන්නේ කියන එක ගැන පොඩි ප්ලෑන් එකක් අපේ ඔළුවේ හදාගන්න එක. ඇත්තටම ප්ලෑන් එක ෆයිනලයිස් එකක් වෙන්න ඕනේ නැහැ. පොඩි ප්ලෑන් එකක් ඒවුණාට හදාගන්න ඕන. අපි කොහොමද වෙඩින් එක කරන්නේ? අපේ වෙඩින් එකේ මොකද තීම් එක? අපි ෆොටෝස් ගන්න කොහොමද? මොනවාරි ලොකේෂන්ස් වලට යනවද? වෙඩින් එක ගන්න කොයි වගේ තැනකද කියන එක ගැන ඇත්තටම පොඩි අයිඩියා එකක් තියෙන්න ඕන. පොඩි ප්ලෑන් එකක් හදාගන්න ඕන. එතකොට අපිට ප්ලෑන් එක ඉස්සරහට තව කන්ටිනියු කරගෙන යන්න පුළුවන්. අපි තුන්වෙනි ටිප් එක විදියට අපි ගන්න අපේ බජට් එක. මෙතනදී අපිට කොයි වගේ බජට් එකක්ද අපේ වෙඩින් එකට වෙන් කරන්න පුළුවන්. ඒ වගේම ඒකෙදී අපිට මැක්සිමම් බජට් එකක් අපි තීරණය කරගන්න ඕන. අපි ලක්ෂ 10ක්ද 20ක්ද නැත්නම් එතනින් එහාට යනවද කියන එක ගැන තීරණය කරන්න ඕන අපිම තමයි. එතනදී මම කලින් කිව්වා වගේ අපේ වෙඩින් ප්ලෑන් එක අපේ බජට් එක ඇතුළට අනිවාර්යයෙන්ම ගන්න ඕන. මොකද බජට් එක ඇතුළේ තමයි අපේ වෙඩින් එකේ හැම දෙයක්ම අපිට කරන්න වෙන්නේ. ඒ නිසා අනිවාර්යයෙන්ම බජට් එක කියන දේ ලොකු දෙයක් අපේ වෙඩින් එකේදී. ඒ නිසා බජට් එක හරියටම තීරණය කරගන්න ඕන. කොච්චර මුදල් ප්‍රමාණයක්ද අපේ වෙඩින් එක වෙනුවෙන් වැය කරන්න කියන එක. ඊළඟ ටිප් එකේදී අපි කතා කරන්නේ අපි මේ වෙඩින් එකට අවශ්‍ය දේවල් අපි කොහොමද බුක් කරගන්නේ කියන එක ගැන. එතනදී අපි මුලින්ම කතා කරන්නේ අපේ වෙඩින් එක ගන්න තැන ගැන. ඒ කියන්නේ අපි හොටෙල් එක ගන්නවා නම් අනිවාර්යයෙන්ම හොටෙල් එක කලින් බුක් කරගන්න ඕන. ඒකයි මම කිව්වේ අපේ වෙඩින් එක අඩුම මාස 6කට කලින්ම ප්ලෑන් කරන්න ඕන කියලා. මොකද අපිට හොටෙල් එකක් බුක් කරගන්න එක ලේසි නැහැ. ඒ වගේම තමයි අපේ බ්‍රයිඩ්ගේ සැලෝන් එක, ගෲම්ගේ සැලෝන් එක, ඒ හැමදේම අපි බුක් කරගන්න ඕන. මොකද දැන් තියෙන කොවිඩ් තත්ත්වෙත් එක්ක ගොඩක් වෙඩින්ස් එක ළඟ තමයි ගොඩක් වෙඩින්ස් තියෙන්නේ. ඒ නිසා අනිවාර්යයෙන්ම අපේ වෙඩින් එක අපි ඉක්මනටම අපිට පුළුවන් තරම් ඉක්මනට ගිහින් බුක් කරගන්න ඕන. අපි තෝරාගත්ත බියුටිෂියන්ලත් එක්ක කතා කරලා අනිවාර්යයෙන්ම ඒ ඩේට් එක අපිට කන්ෆර්ම් කරගන්න වෙනවා. මොකද එහෙම වුණේ නැත්නම් ඒක ගොඩක් ලොකු කරදරයක් වෙනවා. අපිට අවසානයේ බියුටිෂියන් කෙනෙක් නැති වෙනවා මේ දේවල් කරගන්න. ඒ වගේම හොටෙල් එකක් නැති වෙන්න පුළුවන්. එතකොට අපි වෙඩින් එක කොහොමද කරගන්නේ, සාර්ථකව කරගන්නේ කොහොමද, අපිට ඕන විදියට මේ දේවල් කරගන්නේ කියන එක ලොකු ගැටලුවක්
අඩුම මාස 6කට කලින්වත් අපි වෙඩින් එක ප්ලෑන් කරලා මේ හැමදේම අපි කලින්ම බුක් කරගන්න වෙනවා. එතකොට අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව අපි වෙඩින් එක කරගන්න පුළුවන්. පස්වෙනි ටිප් එක වෙන්නේ අපේ හැම දෙයකටම ප්ලෑන් B එකක් තියාගන්න. ඒ කියන්නේ ඕල්ටර්නේටිව් එකක් තියාගන්න වෙනවා. මොකද ඉස්සරහ ගැන ඇත්තටම අපිට කියන්න බෑ. ඒ වුණාට එහෙම කිසිම දෙයක් නොවෙන්න කියලා තමයි ප්‍රාර්ථනා කරන්නේ. ඒ වුණාට අපිට කියන්න බෑ මොන වගේ දේවල් වලට අපිට මුහුණ දෙන්න වෙයිද කියලා. උදාහරණයක් විදිහට ගත්තොත් සමහර අය ප්ලෑන් කරනවා අවුට්ඩෝර් ෆන්ක්ෂන් වලට යන්න. එතකොට අවුට්ඩෝර් ෆන්ක්ෂන් එකකදී දැන් වැස්ස කියන දේ කාලයක් නැහැ. හැම කාලෙම වහිනවා. එතකොට ඒ වගේ දෙයකට අනිවාර්යයෙන්ම අපි සූදානම් වෙලා ඉන්න ඕන. වැස්සක් ආවොත් අපේ ගෙස්ට්ලා කොයි වගේ තැනකද ඉඳන්නේ. එතකොට අපේ පෝරුව, සිටි බෑග්ස් ඒවා කොහොමද ඇරේන්ජ් වෙන්නේ? ඒ දේවල් ගැන අනිවාර්යයෙන්ම අපිට ප්ලෑන් B එකක් තියාගන්න වෙනවා. ප්ලෑන් B එකක් තියාගන්න එක කොහොමත් අපේ වැඩවලට ගොඩක්ම ලේසි වෙනවා. හදිසියෙ මොකක් හරි ඉන්සිඩන්ට් එකක් වුණොත් අපිට ප්ලෑන් B එකට යන්න පුළුවන්. අපේ 6 වෙනි ටිප් එකේදී අපි කතා කරන්නේ අමුත්තන්ගේ ලිස්ට් එක කොහොමද අපි හදාගන්නේ කියන එක ගැන. ඇත්තටම මේ කොවිඩ් තත්ත්වෙත් එක්ක ගොඩක් වෙලාවට මේ අපිට ගෙන්න ගන්න පුළුවන් ප්‍රමාණය ගොඩක් සීමිත වෙනවා. එතකොට ඒ වගේ වෙලාවකදී අපිට හිතුමනා අපිට හැමෝම ගෙන්න ගන්න විදියක් නැහැ. ඉතින් එතනදී අපි අනිවාර්යයෙන්ම කරන්න ඕන මුලින්ම ලිස්ට් එකක් හදාගන්න ඕන. අපි නෑදෑයෝ කවුද එන්නේ? ඒ වගේම අසල්වැසියෝ, යාළුවෝ, අපේ ඔෆිස් ස්ටාෆ් එක මේ වගේ හැමෝම ඇතුළත් වෙන විදිහට තමයි අපි ලිස්ට් එක හදාගන්න වෙන්නේ. ඒ වගේම අපේ කොවිඩ් සිටුේෂන් එකේදී අපිට ගොඩක් රිස්ට්‍රික්ෂන්ස් තියෙනවා. එතනදී අපි එන අමුත්තන්ගේ සංඛ්‍යාව 50 වෙන්න පුළුවන්, 100 වෙන්න පුළුවන්, 150 වෙන්න පුළුවන්. එතකොට අපිට මේ සීමාව ඉක්මවා යන්න බෑ. එතකොට ඒ සීමාවට යටත්ව තමයි අපි අනිවාර්යයෙන්ම අපේ අමුත්තන්ගේ ලිස්ට් එක හදාගන්න වෙන්නේ. අපේ 7 වෙනි ටිප් එක වෙන්නේ අපි වෙඩින් එකේ හැම අයිටම් එකක්ම ඉන්ක්ලූඩ් වෙන විදිහට ලිස්ට් එකක් හදාගන්න එක. ඒ ලිස්ට් එක මෙන්න මේ වගේ ඩයරි එක හරි නෝට්බුක් එකක හරි අපිට හදාගන්න පුළුවන්. මම නම් මෙන්න මේ වගේ ඩයරි එකක තමයි මේ අපි හැමදේම ලියාගත්තේ. මේ විදිහට අපේ වෙඩින් එකේ හැම අයිටම් එකක්ම මෙතනදී ලියාගත්තා. ඒ වගේම අපි බිල්ස් ඔක්කොම ඇටච් කරන්න පුළුවන්. ඒ වගේම අපිට අවසානයේදී අපිට කොච්චරක් ගිහින්ද, කොච්චර බජට් එකක් ගිහින්ද කියන එකත් මෙතනදී අපිට හදාගන්න පුළුවන්. ඒ කියන්නේ හැම දෙයකටම ලේසි මේ වගේ පොතක් මේන්ටේන් කරගෙන යන එක. එතකොට කිසිම දෙයක් මගේ හැරෙන්නේ නැහැ. හැම අයිටම් එකකදීම අපිට මොන වගේ දේවල්ද කරන්න තියෙන්නේ, ඒ වගේම ඒවට කොච්චර වියදමක් යනවද කියන එක අපිට මේ පොතේ හොයාගන්න පුළුවන්. පොතේ ලියා ගන්න පුළුවන්. අපේ 8 වෙනි ටිප් එක වෙන්නේ අපේ ෆිට්නස් හදාගන්න එක. මේ ෆිට්නස් හදාගන්න කියන්නේ ජිම් එකකට ගිහින් අපි ග්‍රෝන් කෙනෙක් නම් සික්ස් පැක් හදාගන්න කියන එක නෙමෙයි. දැන් බ්‍රයිට් කෙනෙක් විදිහට නම් බියුටිෂියන් ළඟට ගියපුවාම එයා කියනවා නම් මෙහෙමයි වගේ ෆිගර් එක තව චුට්ටක් ෂේප් කරගන්න ඕන කියලා තව අපේ ඩයට් ප්ලෑන් එකක් දෙන්න පුළුවන්. අනිත් වගේ පොඩ්ඩක් අපි කෑම කන්ට්‍රෝල් කරගෙන අපි ෆිගර් එක හදාගන්න පුළුවන්. ග්‍රූම්ට උනත් එහෙම තමයි. ග්‍රූම්ගේ බියුටිෂියන් එයාට උපදෙස් දෙනවා කොහොමද එයාගේ ෆිගර් එක හදාගන්න කියන එක ගැන. ඇත්තටම මේක ගොඩක් වැදගත් වෙනවා. මොකද වෙඩින් එක දවසේ අපේ සූට් එක ඇඳලාම අපේ ෆිගර් එකේ ෂේප් එක හරි ලස්සනට පේන්න නම් අනිවාර්යයෙන්ම අපේ ෆිගර් එක හරි ලස්සන ෂේප් එකකට තියෙනවා. මේක බ්‍රයිට් කියන ග්‍රෝන්ගේ උනත් එහෙම තමයි. ඒ නිසා ඒක ඇත්තටම හරි ලස්සනයි. වෙඩින් එකේ අපේ ෆොටෝස් වලට හරි ලස්සනක් එකතු කරනවා ඉතින්. අපේ ඊළඟ ටිප් එක වෙන්නේ අපි මේ වෙඩින් එක ප්ලෑන් කරද්දී අපිම වෙන්න ඕනේ. ඒ කියන්නේ කාගේවත් අයිඩියාස් වලට කරු කරන්න එපා කියන එක නෙවෙයි මෙතනදී කියන්නේ. දැන් අපිට උදාහරණයක් විදිහට ගන්න පුළුවන්. අපි බියුටිෂියන් සිලෙක්ට් කරද්දී අපිට කෙනෙක් කියන්න පුළුවන් අපෝ බියුටිෂියන් හරි නැහැ. එයා ළඟට යන්න එපා කියලා. ඒ වුණාට අපිට ගිහින් බලන්න පුළුවන්. එයාගේ වැඩ කොහොමද කියන එක ගැන අපිට බලන්න පුළුවන්. ඒ වගේම ෆොටෝග්‍රැෆර් ගැනත් එහෙම තමයි. අපේ ඇඳුම් සිලෙක්ට් කරද්දී එතනදී අපිට ඕන විදිහට අපිට ලස්සනයි කියලා හිතන විදිහට අපි හැමදේම ප්ලෑන් කරගන්න ඕන. තව කෙනෙක්ගේ අයිඩියාස් වලට කරන්න කියපුවාම පොඩි ගැටලුකාරී තත්ත්වයක් මතුවෙන්න පුළුවන්. එතකොට අවසාන ප්‍රතිඵලය වෙන්නේ අපි වෙඩින් එක අපිට සාර්ථකව කරගන්න බැරි වෙන එක. ඒ නිසා අපිම වෙලා අපිට ඕන විදිහට අපේ වෙඩින් එක අනිවාර්යයෙන්ම ප්ලෑන් කරගන්න ඕන.
අපි දෙන්නම එකතු වෙලා මේ දේ ප්ලෑන් කරන්න ඕන. ඒ කියන්නේ බ්‍රයිඩ් ඇන්ඩ් ගෲම් දෙන්නම එකතු වෙලා කතා බහ කරලා තමයි හැම තීරණයක්ම ගන්න ඕන. සමහර විට මෙතන ගෲම්ගේ පාර්ශවය ගොඩක් වෙලාවට බිසි වෙලා එයාලා සමයකට සම්බන්ධ වෙන්න බැරි වෙනවා. ඒ වුණාට අනිවාර්යයෙන්ම අපි කොහොම හරි කතා කරලා ගෲම්වත් කැමති කරවගෙන නෑ අපි මේ දේ ගැන පොඩ්ඩක් කතා කරමු කියලා වෙලාවක් වෙන් කරගෙන හරි කමක් නැහැ. මොනදේම කතා කරලා දෙන්නගේම අදහස් එකතු කරගෙන තමයි අවසාන තීරණයක් ගන්න වෙන්නේ. එහෙම නැති වුණොත් අවසානයේදී පොඩ්ඩක් ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒ නිසා හොඳම දේ තමයි දෙන්නම කතා බහ කරලා හොඳම දේ සිලෙක්ට් කරගන්න එක. සමහර විට බ්‍රයිඩ්ට වැඩිය හොඳ අයිඩියා ගෲම් ළඟ තියෙන්න පුළුවන්. ගෲම්ට වැඩිය හොඳ අයිඩියාස් බ්‍රයිඩ් ළඟ තියෙන්න පුළුවන්. ඒ නිසා දෙන්නම එකතු වෙලා කතා බහ කරලා හැම දෙයක්ම කතා කරන්න ඕන. හැම දෙයක්ම කතා කරලා අවසාන තීරණය ගන්න ඕන. සම්පූර්ණ ටිප්ස් 10ක් තමයි ඔයාලට කියලා දුන්නේ. මේ ටිප්ස් 10 සමහර කෙනෙක්ට හිතෙන්න පුළුවන් මෙච්චර වැදගත් නැහැ කියලා. ඒ වුණාට මම මේ මගේ අත්දැකීම් එක තමයි ඔයාලට මේ ටිප්ස් 10 ගැන හඳුන්වලා දුන්නේ. ඒ වගේම මේ ටිප්ස් 10 කොච්චර වැදගත් වුණාද කියන එක මම මගේ අත්දැකීම් එක තමයි මේ ඔයාලට කියලා දුන්නේ. ඉතින් මේ වෙඩින් එකේ තවත් දේවල් ඔයාලට අපි ඉස්සරහට ගේන්න බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම අපේ Travel Star Facebook group එකත් එක්ක ඔයාලට join වෙන්න පුළුවන්. ඒ වගේම Facebook page එකට like කරලා අපිව follow කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ වගේම ඔයාලා මේකට මොකක් comment එකක් දානවා නම් අපිට පහලින් comment box එකේ type කරන්න පුළුවන්. ප්‍රශ්නයක් තියෙනවා නම් ඒකත් ඔයාලට අපිට එවන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. අපි ඔයාලා හැමෝටම ඒකට reply කරනවා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එතකම් හැමෝම පරිස්සමින් ඉන්න.